ආයිබෝවන් මතකයිද මම කිව්වා නින්දේ ඉතුරු කොටස ගැන ඔයගොල්ලෝ එක්ක කතා කරනවා කියලා. ගොඩක් අය ඇත්තටම මට පළවෙනි වීඩියෝ එක දැකලා නින්ද ගැන කතා කරන්න අනේ මට ගොඩක් නින්ද යනවා අනේ මට නින්ද යන්නෙම නැහැ අනේ මගේ සහකාරු හරි සහකාරිය හරි ඕනවට වැඩිය නිදා ගන්නවා. එහෙම නැත්නම් එයා නින්දට එන්නෙම නැහැ. ඒ වගේ දේවල් ගොඩක් තිබ්බා. ඉතින් මේක පටන් ගන්න මම හිතුවේ ඔයගොල්ලෝ අහලා තියෙනවද දන්නේ නැහැ මිල්ටන් මල්වාරච්චි මහත්තයාගේ සින්දුවක් තියෙනවා හරි ලස්සනයි ඒක සිහිනෙන් ඔබ මට පෙනෙනවා නම් අවදි නොවි ඉන්නම් කියලා. ඉතින් ඒ සින්දුවේ නම් දිග කතන්දරයක් තියෙනවා. ඒකේ කියනවා කිසිදා ඔබ අත නොලැබේ නම් සැමදා තනි වෙන්නම් කියලා. මම නම් හිතන්නේ ඒ විදිය තීරණ ගන්න එක හොඳයි කියලා. ඒ කියන්නේ එකම දෙයක් ගැන එල්ලීගෙන ඉන්න එක නෙමෙයි ජීවිතේ වෙනස් රටාවල් වලට හුරු වෙන්න අපිට පුළුවන්ද කියලා හිතන එක තමයි ගොඩක් හොඳ. මම ඉස්සලම සිහින ගැන සහ නිින්ද ගැන කතා කරලා ඉන්නම්. සිහින කියන්නේ ඇත්තටම අපේ අඳුරු අවිඥානයේ තැන්පත් වෙන දේවල්. එහෙම නැත්නම් අවිඥානයේ අපි කැමති දේවල් ලබා ගන්න බැරි වෙච්ච දේවල්. එහෙම නැත්නම් අනාගතයේදී ලබා ගන්න හිතාගෙන ඉන්න දේවල් සිහින විදිහට අපිට පේනවා. දැන් කොහොම වුණත් අපි මෙහෙම එකකුත් අපේ සංස්කෘතිය ඇතුලේ තියෙනවානේ. අපි ගොඩාක් ආදරය කරන කෙනෙක් මිය ගියොත් අම්මා හරි අප්පච්චි හරි එහෙම නැත්නම් සැමියා හරි බිරිඳ හරි කවුරු වුණත් කාලයකට පස්සේ ආව හීනෙන් දැක්කොත් අපි උදේට නැගිටලා බය වෙලා වගේනේ කියන්නේ ඊයේ මං අප්පච්චිව හීනෙන් දැක්කා. ඇයි දන්නේ කියලා අපි ඉක්මනට දානයක් උයාගෙන ගිහින් දෙන්න බලනවා. එහෙම නැත්නම් මොන හරි වැඩිහිටියන් වෙනුවෙන් දානයක් දෙනවා. ඒ වගේ දේවල් අපි කරනවා. ඒවා අපේ සංස්කෘතියත් එක්ක බද්ධ වෙච්ච සාධක. එහෙම කරන්න හේතුවක් තියෙනවා. ඒ කියන්නේ අපි බයයි යා හොඳ නැති ආත්මික ඉපදිලා ඉන්නවද එහෙම කියලා. හැබැයි ඇත්තටම වෙන්නේ ඒ පින් ඉල්ලනවා එහෙමට වඩා ඒකේ විද්‍යාත්මක හේතුව ඒ තනිකම ඒ හුදෙකලාව අපිට දැනෙනකොට එයාගේ අහිමිවීම අපිට දැනෙනකොට අපි ඒක බලා ගන්න විදිය, කියන්නේ අපි ඒක බලාපොරොත්තු වෙන විදිහට තමයි අපි ඒක දකින්නේ. ඉතින් මම ආයේ දවසක ඕගොල්ලන්ට මේ ග්‍රීෆ් කවුන්සිලින්, ඒ කියන්නේ වියෝදුක උපදේශනය කරන්න. ඒ කියන්නේ පෙම්වතා පෙම්වතිය හරි හැර ගියාම බිරිඳ සැමියා හැර ගියාම විතරක් නෙමෙයි මරණයක් සිද්ධ වුණාම උනත් ඒක දරාගන්නේ කොහොමද කියලා. මොකද මේ ළඟදී මට මුණ ගැහුණු එක කාන්තාවක් අවුරුදු 18කට කලින් ඇගේ ගර්භාෂයේ ඉපදිලත් නැතුව ඉපදෙන්නත් කලින් ඇගේ ගර්භාෂයේදීම මේ ගබ්සා වීමක් සිද්ධ වෙනවා විවාහක කාන්තාවක්. ඊට පස්සේ යාට දරුවන් පිහිටන්නේ නැහැ. ඉතින් තාමත් අවුරුදු 18ක්ම එයා අඬනවා. ඒ නැති වෙච්ච දරුවා ගැන හිතලා. ඉතින් ඒක ප්‍රමාණයට වඩා දුක තියෙන එක ඇත්තටම මානසික රෝගයක්. ඒක ගැන මම වෙනම කතා කරන්නම් වෙන දවසක. දැන් කතා කරන්න ගොඩක් ඒවා තියෙනවානේ. ප්ලාස්ටික් ගැන කතා කරනවා කිව්වා. නිින්ද ගැන නම් අපි අද කතා කරලා ඉවර කරමු. ඉතින් හීන දකින්න එක ඇත්තටම හොඳයි. මම හැබැයි ඔබට කිව්වා හීන ගොඩක් වෙලාවට අපි දකින්නේ මේ රැපිඩ් අයි මූවමන්ට් එකේ කියලා. ඒ කියන්නේ ඇහැ මෙහිම චලනීය වෙන වෙලාවෙදි තමයි අපි හීන දකින්නේ. non rapid eye movement එකේදී අපි හීන දකින්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ දකින්න හීන කළු සුදු හීන දකින්නත් පුළුවන්, වයි වර්ණ හීන දකින්නත් පුළුවන්. ඉතින් ඇත්තම ජීවිතේදී නම් හීන පාට කරන එක ඕගොල්ලොන්ගේ වැඩක්, මගේ වැඩක් නෙවෙයි. ඉතින් ඇයි මේ ඒ හීනත් එක්ක අපි සමහරලාට බය වෙන්නේ? ඒ හීනත් එක්ක බය වෙන්නේ අපේ පවතින අපි බලාපොරොත්තු වෙන තත්ත්වෙයි දකින හීනේ අතරේ ලොකු වෙනසක් තියෙන නිසා. ගොඩක් වෙලාවට පෞරුෂ දුර්වලතා තියෙන අයට පේන්නෙම නරක රින හීන. දැන් ආමේ ළඟදී මගෙන් ප්‍රතිකාර ගන්න දරුවෙක් ඉන්නවා. එයා කිව්වා මම මැඩම්ව හීනෙන් දැක්කා. මං හීනෙන් දැක්කේ මැඩම් දළදා මාලිගාවට යනවා. ගිහිල්ලා මේ මාට මල් වට්ටියක් දෙනවා. එහෙම තමයි හීනෙන් දැක්කේ කියලා. දැන් මේක කිව්වහම මම දකිනවා සමහර අය කමෙන්ට් කරනවා ඔයාටම මැඩම් කියා ගන්නවා කියලා. මම කියන්නේ එයා මට කියපු එක. එහෙම නැතුව මට එහෙම කියා ගන්න ඕමනාවක් නැහැ. ඒක මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න ගොඩක් අය දන්නවා මං එහෙම කෙනෙක් නෙවෙයි කියලා. ඉතින් මේ හීනේ ඒ දරුවට වෙච්ච දේ තමයි ඒ ගෑනු දරුවා තරුණ කෙනෙක් අධික බරෙන් යුක්තයි. ඉතින් මෙයාට හැමදේම එපා වෙලා තිබේ. කිලෝ 95ක් විතර බර වැඩි. ඉතින් මම යාගේ ජීවිතේ ප්ලෑන් එකකට අරගෙන ආවා. එතකොට යා කියනවා මම නිසා නැවත යාට එහෙම අලුතෙන් දේවල් හිතන්න පුරුදු වුණා කියලා. ඉතින් එතකොට එයාගේ හීනවල මාව දකින්නේ හොඳ කෙනෙක් විදියට. හැබැයි දැන් මම එයාට බලපෑමක් කරා නම්, එයාට නරකක් කරා නම්, එයාට තරහෙන් කතා කරා නම් එයා මාව දකින්න පුළුවන් වෙන්නේ නරක විදියට. මොකද මට
ඒ විදිහම තව කාන්තාවක් මුණ ගැහුණා. එයාගේ ප්‍රශ්න වලට මම උත්තර දුන්නාම එයා හැමතැනම මේ ප්‍රශ්න මගේ සාමාන්‍ය ප්‍රශ්නාවලිය එයා ගිහින් එයා දන්න අඳුරන හැමෝටම කිව්වේ වැරදි විදියට. එයා මගෙන් මේ විදිහේ ප්‍රශ්න ඇහුවා. එයා මෙහෙම ඇහුවා. එයා මං මෙහෙම සම්බන්ධකම් තියනවාද කියලා ඇහුවා. ඒ වගේ වැරදි අදහස්. ඉතින් අපේ සාමාන්‍ය ප්‍රශ්නාවලිය අපි සාමාන්‍යයෙන් හැම කෙනෙක්ගෙම අහනවා. ඉතින් ඒ වැරදි ඇහැකින් බැලුවොත් එයාට පේන්නේ එහෙම. එයාට මාව පේනවා ඇත්තේ ඊනේ නපුරු රාශියක් වගේ. එහෙම පේනවා ඇති. ඉතින් දැන් හීන ගැන බය වෙන්න එපා. ඉතින් හීන දකින්නවා කියන්නේ ඔයගලන්ට නිින්ද යනවා කියන එකනේ. ඒක නිසා හීන ගැන බය වෙන්න එපා. හීන ගැන ඉච්චර හිතන්න එපා. මේ ඊළඟ එක ගොඩාක් අය අහලා තිබ්බා ඇයි නිින්දෙන් ගොරවන්නේ කියලා. ඉතින් ඒක ගැන කතා කරන්න ඕනි කියලා හිතුණා. නිින්දෙන් ගොරවන එක ගොරවන කෙනාට නෙමෙයි කරදරයක් වෙන්නේ. ඊළඟ නිදියන අයට විශේෂයෙන්ම විවාහක නම් කාලත්‍රයට සැමියාට හෝ බිරිඳට. ඒ වගේම නිවාසිකාගාරවල ඉන්නවා නම් අනිත් කෙනාටත් ඒක බලපාන. ඒ කියන්නේ වටේ ඉන්න අයටම ඒ ගොරවන ඕකට එක කතන්දරයක් කියනවා. ඉතින් ලීරණ සද්දය වුණා කියනවා. ඇන්ජිමක් ස්ටාර්ට් කරා වගේ කියනවා. ඉතින් මේක ඇත්තටම භෞතික තත්ත්වය තමයි භෞත වේදය තමයි ස්වරාලයේ ඇතිවන අවහිරතා නිසා මේ තන්තු කම්පණය වෙලා ඒ සද්දේ පිටට ඇහෙන එක. ඒක හරිම අමාරු සද්දයක් දරා ගන්න. මේ ලස්සනට ගොරවන අය තාලෙට ගොරවන අය එහෙම නැහැ. හැබැයි එක රිද්මයකට තමයි ওই ගෙරවිල්ල ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ. ඉතින් මේක නවත්තන්න පුළුවන්ද කියලානේ ගොඩක් අය හැබැයි ඔව් නවත්තන්න පුළුවන්. ඔය මෙහිමයි එකපාරම නවත්තන්න නෙවෙයි. නමුත් එක එක දේවල් වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ උඩුබෙලිය අතර නිදිය ගන්නවා නම් ඒක ඇත්තටම හරිම භයානකයි. ඒක නිසා උඩුබෙලිය අතර නිදියන්න එපා. පැත්තකට හැරෙන්න. එතකොට හුස්ම ගැනීම පහසු කරනවා. එතකොට ගොරවීම ටිකක් අඩු වෙන්න පුළුවන්. සහ නාසයේ උපතින්ම මොන හරි දුර්වලතා තියෙනවා නම් මස් ලලු හිර වෙලා තියෙනවා නම් පුංචි මේ වායුව ගමන් කරන්න පහසුකම් නැත්තම් ඒවා වෛද්‍යවරයෙක් ලවා සකස් කරගන්න වේවි. නැත්තම් ඉතින් මේක හරි අමාරුයි ඇත්තටම අනිත් කෙනාට. ඊළඟ දේ තමයි මේ හරිය මේ පැත්තට හැරිලා නිදිය ගන්න එක හොඳයි කියලා මම කිව්වා. ඒ වගේම නාසයේ හිරවීම ගතිය අඩු කරගන්න කියලා කිව්වා. විශේෂයෙන්ම ගොඩක් අය අහලා තියෙන කතාව තමයි මගේ අපිට නිින්ද යන්නේ නැහැ. ඇයි ඒ කියලා. නිින්ද යන්නේ නැති එකේ තියෙන ප්‍රධාන හේතුවක් තමයි ඒකට නිදි පුරුදු ඇති කරගන්න පුළුවන්. ඉතින් අධික ආතතිය සහ කාංසාව ඒ වගේම වැඩ අධිකකම වගේ දේවල් අපි නිින්ද නොයන්න හේතු විදියට බලපානවා කියලා හිතනවා. හැබැයි අපි දැන් ඒක නිින්ද යන්නනේ අපිට මොනවා හරි කරගන්න ඕනේ. නිින්ද අපිට ළඟා කරගන්න. ඇත්තටම අපිට නිින්ද ඕනේ. නිින්ද නැතුව අපිට මේ මොලේ සංරක්ෂණය කරගන්න අමාරුයි. කිසි දෙයක් මතක තියාගන්න බෑ. ඒ වගේම මොලේට විවේකයක් ලැබෙන්නේ නැහැ. සිරුරට විවේකයක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා නිින්ද කියන්නේ අපිට අවශ්‍යම සාධකයක්. පහුවෙන්දා දැන් නිින්ද නැති දවසක පහුවෙන්දා වැඩ කරන්න ගියාම අපිට හරි අමාරුයිනේ. දැන් මගේ රැකියාවේ හැටියට නම් රාත්‍රී කාලයේ තමයි ගොඩක් වෙලාවට ඔය රූපගත කිරීම තියෙනවා සංගීත වැඩසටහන්. එතකොට මේ පහුවෙන්දා උදේට හරිම තලලා දාලා වගේ කියන්නේ හරි අමාරුයි. ඒ කියන්නේ නිින්ද කියන්නේ අපිට අවශ්‍ය සාධකයක් කියන එක මම ඕගොල්ලන්ට කියන්න හදන්නේ. මම ඕගොල්ලන්ට හොඳ නිින්ද යන්න ටිකක් ක්‍රම කියලා දෙන්නම්. පළවෙනි දේ තමයි නිින්ද යන්නයි නැගිටින්නයි පුළුවන් තරම් උත්සාහ කරන්න එක වෙලාවක් හදාගන්න. එතකොට සිරුර දන්නවා නිින්දට අපි දැන් සූදානම් කියලා. ඒ වගේම දත් මැදලා ඇඟ හොදලා දැන් මම නිින්දට සූදානම් කියන එක සිරුරට දැනෙන්න අරින්න, මනසට දැනෙන්න අරින්න. ඇඳ ලස්සනට අස් කරගෙන ඒ වටපිටාව මෘදු එලියක් සහිත වටපිටාවක් ඒ සියල්ලම ලෑස්ති කරගත්තොත් හොඳයි. එතකොට නිින්දට අපි සූදානම් කියලා අපේ සිරුර දන්නවා. ඊළඟට ප්‍රධානම දේ තමයි ඉදත් මම කතා කරේ නැති අලුතෙන්ම හොයාගෙන තියෙන දේ තමයි මේ ඩිජිටල් උපකරණ භාවිතය නිසා නිින්දට ලොකු අපහසුතාවයක් වෙනවා. ඕගොල්ලෝ දන්නවද ඇඳේ ඉඳගෙන ගොඩාක් වෙලා හැමෝම ෆෝන් එක බල බල ඉන්නවනේ. බ්ලූ ලයිට් එක කියන එක එන්නේ. එතකොට ඒක ඇත්තටම මේ ඇහැ අඳුරගන්නේ ඉර එලියක් වගේ. එතකොට සිරුරම හිතනවා දැන් රෑ වෙලා නෑ තාම දවල්. දැන් අපි පුරුදු රෑට නිදියන්නනේ. එතකොට අර ඒ නිල් එළිය අපේ ඇහි කණිනිකාව හරහා ගිහින් හදන වෙනස් පණිවිඩය මොලේට ගියාම මොලේ හිතන දැන් නිදියන්න ඕනේ නැහැ කියලා. ඒක නිසා නිින්දට පැයකට කලින් මේ ඩිජිටල් උපකරණ භාවිතා කරන එක නතර කරන්න. රූපවාහිනිය, ලැප්ටොප් එක, ජංගම දුරකථනය, එතකොට
iPad එක ඔය ඕන දෙයක් ඇඳට අරගෙන යන්න එපා. පැයකට කලින් ඒ සේරම අයින් කරන්න. ඇඳේ ඉඳගෙන මෙසේජ් කරගෙන chat කරනකොට Facebook එකේ එක ඒවා බලනකොට එතකොට නිින්ද ගොඩක් පමා වෙනවා. ඉතින් මේක අලුතෙන්ම හොයාගෙන තියෙන එක. දැන් නිින්ද ගියේ නැති වුනහම වෙන ප්‍රශ්න මොනවද කියලාත් බලමු. ඇයි නිින්ද ගැන මෙච්චර කතා කරන්නේ? නිින්ද ගියේ නැති වුනහම වෙන ලොකු ප්‍රශ්නයක් තමයි එකක් අධික විදිහට මේ බෝ නොවන රෝග හැදෙන්න තියෙන අවදානම වැඩි. ප්‍රමාණවත් තරම් සිරුරට ආහාර ලැබුණ නැති වුනහම දැන් හෘදයාබාධ වගේ රෝග ඇති වෙනවා. ඒත් එක්කම මේකට ප්‍රධාන හේතුවක් ගොරවන එකටත් ලොකු හේතුවක් තමයි ස්ථූලතාවය. අධික ස්ථූලතාවය කියන එක අඩු කරගන්නම ඕනේ. හොඳ BMI දර්ශනයක් තියෙනුනේ. කියන්නේ ශරීර ස්කන්ධ දර්ශකයේ කොහොම හරි નિયમિત ප්‍රමාණයට තියාගන්න බලන්න. මම හිතන්නේ 25ට අඩුවෙන් ඒක තියෙන්න ඕනේ. ඒකට ඇවිදින්න ඕනේ, මහන්සි වෙන්න ඕනේ, ව්‍යායාම කරන්න ඕනේ. එකපාර කරන්න බැරි වෙයි. ලොකු ව්‍යායාම එකපාර කරන්න බැරි වෙයි. හැබැයි පොඩි එකකින් පටන් ගන්න. ඒවා ඕන තරම් තියෙනවා. පහසු සරල සංයම අභ්‍යාස කරන්න. ඉතින් ඊළඟට සීනි ප්‍රමාණය වැඩි වෙනවා, අයි කැලරි ප්‍රමාණය වැඩි වෙනවා, ඇඳේ ඉන්න ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට අධික නිින්ද නිසා හරි ලොකු ප්‍රශ්න ගොඩක්කට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒත් රුධිර පීඩන තත්ත්වයන් නැති වෙනවා. ඇත්තටම බෝනවන රෝග ඇතිවීමේ අවදානම වැඩි. ඒ වගේම කිසිම නිර්මාණශීලී හැඟීමක් ඇති වෙන්නේත් නැහනේ. ඒ නිින්ද වැඩියෙන් ගියාම ඒක නිසා ඒව ඔක්කොම හිතලා ඔයා ඔගොල්ලන්ම උත්සාහ කරන්න අවදි වෙලා මේ අපි වැඩි ප්‍රමාණයක් කරන්න ඕනි කියලා. මම එදත් කිව්වනේ පැය 6ක් 5ක් නිදිය ගත්තාම ඇති වැඩුණු කෙනෙක්. ඊට පස්සේ ඒ වගේම දැන් ඕගොල්ලෝ කාන්තාවන්ට නම් නරකම දේ මං කියන්න වැඩිපුර නිදාගත්තාම වයසට යන ප්‍රමාණය ඉක්මන් වෙනවා. ඔයගොල්ලෝ හිතනවා නම් අපි තරුණ වෙනවා කියලා ඒක වැරදි. වැඩිපුර නිදිය ගත්තාම මොලේ අක්‍රිය වෙනවානේ. ඉතින් වැඩක් නැහැනේ. ඔහේ නිකන් නිදිනේ. ඒක නිසා මේ ඉතින් වයසට යන ප්‍රමාණයත් වැඩි වෙනවා. හැමත් ඉතින් රැලි වැටෙනවා. ඒ නිින්දට කලින් ඕගොල්ලන්ට හොඳ පැය දෙකකට විතර කලින් වතුර එකක් බොන්න පුළුවන්. කිරි කෝපි වගේ උණු දේවල් බොන්න එපා. මත්පැන් මත්ද්‍රව්‍ය වගේ දේවල් ගත්තත් සමහරවිට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. නිින්දක් හොඳ සුවබර නිින්දක් එන්නේ නැහැ. ඉතින් ඒවත් පුරුද්දක් විදියට අධිකව පෙරේතකමට එහෙම බොන්න එපා. ඉතින් මම කලිනුත් කිව්වනේ දැන් මේ අපේ ලංකාවේ මේ මද්යසාර පරිභෝජනය කරන පිරිස අඩුයි. නමුත් ප්‍රමාණය වැඩි. ඒකට හේතුව තමයි බොන කෙනා බොනවා වැටෙන්නම. ආයි ඉතුරු වෙන්නේ නැති වෙන ආයි ජීවිතේට බොන්න නැති වෙන්න වගේ බොනවා. ඉතින් ඒක නිසාත් මේකේ ලොකු ප්‍රශ්න ඇති වෙනවා මේ නිින්ද සම්බන්ධව. ඒ වගේම මේ වටපිට පරිසරයත් යහපත් වෙන්න ඕනේ. සද්ද බද්ද අඩු වෙන්න ඕනේ. මේ සමහරලාට අනිත් අයගේ ගෙවල් වල බල්ලෝ බුරනකොට මේ ගෙදරවල් වල ඉන්න අයට නිදියන්නත් බෑ. ඉතින් අපි සත්තු ඇති කරන්න ඕනේ. සත්තුන්ට ආදරය කරන්න ඕනේ. නමුත් ඉතින් ක්‍රමයක් හදාගන්නත් ඕනේ. මොකක් හරි හේතුවක් තියෙනවානේ. මේ සත්තුන්ටත් එහෙම කෑ ගහන්න නේද? අනිත් අයගේ නිදහසට බාධා කරන්න අපි කාටවත් අයිතියක් නැහැ. ඉතින් මේ විශේෂයෙන්ම රෝග වැඩි වෙන්න තියෙන අවදානම වැඩිපුර නිදිය ගත්තාම මේ වගේම ඒක හරිම භයානකයි. මතකය කියන එක නැති වෙලාම යනවා. ඊළඟ එක තමයි දවලුත් වැටිච්ච තැන නිින්ද යනවා. ඒකට අපි නාපිලෙප්සි කියලා කියනවා. ඔයගොල්ලෝ දකිනවා ඇති රටේ සමහර ප්‍රධාන තැන්වල ඉන්න අය පවා දේශනයක් යනකොට එහෙම නැත්නම් කෙනෙක් කතා කරනකොට ඕම නිදි කිරා වැටෙනවා. හොඳටම නිදි. එහෙම ප්‍රසිද්ධ චරිතා තින එක ඇත්තටම රෝගයක්. ඒ දිවා කාලේ වැටෙන තැන්වල නිින්ද යන එක රෝගයක්. ඉතින් ඒක නිසා ඒකටත් බෙහෙත් තියෙනවා. බෙහෙත් ගන්න පුළුවන්. මේ ඉතින් වයසත් එක්ක මේ ඇති වෙන විවේකයේ වැඩියෙන් ලැබෙන්න ඕන නිසා නිින්ද වැඩියෙන් යන ඕගොල්ලන්ට මතක් කරලා බලන්නකෝ අසනීප දවසක උණ වගේ හැදිච්ච දවසක හොඳටම නිින්ද යනවනේ. උයි ඇඳේ වැටලා ඇස් දෙක වහනකොට සමහරවිට ඇස් දෙක වහන්නත් බෑ. කින්දර වගේ රස්නේ පිට වෙනවා. උණ කියන්නේ වෙනත් රෝගයක ලක්ෂණයක්නේ. ඉතින් ඒ වගේ ගොඩක් හේතු නිසා නිින්ද නැති වෙනවා. කොහොම වෙතත් මම ඕගොල්ලන්ට කියන්නේ නිරෝගී සමාජයක් හදන එක තමයි අපේ බලාපොරොත්තුව. එතකොට මනස නිරෝගී වෙන්න ඕනේ, සිරුරිනුත් නිරෝගී වෙන්න ඕනේ. සමාජ වටපිටාවත් නිරෝගී කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම හිතනවා ඕගොල්ලෝ අදින් පස්සේවත් හිතලා නිින්ද කියන්නේ හොඳ දෙයක්, නිදිය ගන්න ඕනි කියලා හිතලා නිදාගෙන යන්නේ. මේ වැඩක් නැති අනුන්ගේ ඕපදූප කතා කරන නාට්‍ය වලට ගොඩාක් බල ඊවට වෙලාව යවන්න එපා. අපරාධේ. ඕගොල්ලෝගේ නිින්දනේ එකෙන් නැති වෙන්නේ. දැන් කාගේ හරි වෙන පවුලක ප්‍රශ්නයක් බල අපි නාට්‍ය දිහා බල දුක් වෙනවානේ. මේක මෙහෙම වෙයි කියලා. ඉතින් ඒවා හිම බලන්න ඕනේ නැහැ. මොකටද අපිට
අපේ ප්‍රශ්න තියෙද්දි අපි මේ ටීවී එකෙත් පෙන්නන අනුන්ගේ ප්‍රශ්න ඔලුවට ගන්න. නේද? ඒවා ගැන හිතන්නේ නැතුව නින්දට හරි හොඳ පරිසරයක් හදාගන්න. නින්ද කියන්නේ ඕගොල්ලන්ට අනාගත ආයෝජනය. හැබැයි ඒක ඇති ප්‍රමාණයට ඇති කරගන්න. එහෙම නැතුව ඕනකට වැඩි කරගන්න එපා. එහෙම වුණොත් ඕගොල්ලන්ටමයි මේකේ ලොකු ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. දැන් මට ඇත්තටම මන්ට සමා වෙන්න විදේශ රටවල් වල ඉන්න ගොඩාක් අය මට කතා කරා, විශේෂයෙන් මැද පෙරදිග ඉන්න අය ඕගොල්ලන්ට උදව් කරන්න කියලා මේ වෙලාවේ. ඉතින් මම එහෙම ලොකුවට ඕගොල්ලන්ට උදව් කරන්න පුළුවන් මට්ටමක තාම නැහැ. නමුත් මම සමාජ මතයක් ගොඩනගන්න උත්සාහ කරනවා. ඕගොල්ලෝ අපි වෙනුවෙන් ගිහිල්ලයි මේ මහන්සි වෙන්නේ. ඕගොල්ලෝගේ දරු පවුලට සල්ලි ගෙවන එක ඇත්ත. නමුත් විදේශ විනිමය උපයන්නේ ඕගොල්ලෝ ගැන කතා කරන්නේ නෙවෙයි. ඕගොල්ලෝ ගැන අපිට වේදනාවක් තියෙනවා, කතා කරනවා. නමුත් සමහර දේවල් ප්‍රසිද්ධියේ නෙමෙයි, අපි අප්‍රසිද්ධියේ කරන්න පුළුවන් හැමදේම කරනවා. ඕගොල්ලෝගේ සුවදායි නින්දක් ඕගොල්ලෝ පවුලේ අයත් එක්ක ගත කරන්න පුළුවන් මට්ටමට ඕගොල්ලෝ අරගෙන එන්න ඕනි කියලා හිතලා. ඉතින් මේ අදින් පස්සේ හිතන්න නින්ද කියන්නේ නොසලකා හරින්න ඕනේ දෙයක් නෙවෙයි කියන එක තේරුම් ගන්න. නින්ද කියන්නේ ඊටාම වටින දෙයක්. ඒක ඇත්තටම ඔබට ඔබේ සිරුරට මනසට ඕනේ දෙයක්. මොකද නිදිය ගන්නේ නැති සමාජයක්, අවදියෙන් ඉන්න සමාජයක් අපි නිර්මාණය කරන්න ඕනේ සමාජ සංසිද්ධීන් සම්බන්ධව. හැබැයි නින්ද කියන එක ඔයගොල්ලන්ට භෞතිකව සිරුරට අවශ්‍ය දෙයක්. ඒක මතක තියාගන්න. ප්‍රමාණවත් තරම් නින්දක් ගන්න අමතක කරන්න එපා. දැන් මම කියවනේ වයසට යන්න ඉඩ තියෙනවා, ලෙඩ හැදෙන්න ඉඩ තියෙනවා, මානසික රෝග හැදෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා විශේෂයෙන් ওই මානසික රෝග හැදෙන අය උදේ පාන්දර ඇහැරලා තමයි ඉන්නේ. ඒගොල්ලන්ට නිින්ද යන්නේ නැහැ. මේ විෂාදේ වගේ රෝගයක් තියෙන අය කියනවා මට නිින්ද යන්නේ නැහැ කියලා. උන්මාදය කියන රෝගය තියෙන අය කියනවා මට නිදිය ගන්න බෑ, මට ගොඩක් වැඩ තියෙනවා කරන්න කියලා. ඉතින් මේ දෙකම මානසික රෝග කියලා මම කිව්වේ ඒක. ඉතින් අද ගෙදර ගෙනියන්න දෙන දේ තමයි ගොඩාක් වෙලාවට උදේට නැගිට්ටාම ඕගොල්ලන්ට තීරණ දෙකක් ගන්න පුළුවන්. පළවෙනි එක තමයි තව චුට්ටක් නිදියගෙන අර දැක හිටපු හීනෙම දකින්නවද කියන එක. දෙවෙනි එක තමයි ඔබ මොනවා හරි හීනයක් විශ්වාස කරනවා නම් ඒ හීනය කරා ළඟා වෙන්න ඔබට මොනවද කරන්න පුළුවන් කියලා වැඩ කරන්න පටන් ගන්න එක. ඉතින් තීරණය ඕගොල්ලෝගේ අතේ තියෙන්නේ. මම හැමදාම කියනවා වගේ ඔබේ හීනය කරා ළඟා වෙන්න උත්සාහ කරන්න ඕනේ ඔබමයි. ඔබේ හීන පාට කරන්න ඕනේ ඔබමයි. ඒක කරන්න ඔබට ශක්තියයි ධෛර්යයයි ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.